තමන් යන්න ලෑස්ති ලෑස්ති. පරක්කු වෙලා තියෙන්නේ. අද යන් මේ ගිහිල්ලා කියලා ඇවිල්ලා වැඩ ගොඩක් තියෙනවා කරන්න. මේ මම ඔබ මේ පොඩි හම්බෙන්නත් හිටියේ මම අහන්න පොඩ්ඩක්. මොකද්ද අර පාවිච්චි කරන එක? ඒ මොනවාද පාවිච්චි කරන්නේ? මං දැක්කා කාඩ් එකක් තියෙනවා. මොනවා හරි කාඩ් එකක් තිබ්බා. මං ඔක පොඩ්ඩක් බලා ගන්න ඕන මේ ආයෙ ඇවිල්ලා. යන්න ලෑස්ති වෙන්න. ගිහිල්ලා ඇවිල්ලා හම්බෙන්න ඕන මොනවද කියලා කියලා පාවිච්චි කරන මහත්මයා. මේක දන්නවද මොනවද කියලා? බැහැ මොනවද කියලා මේ මේක තමයි මම අර බොන එක මේක මේ. උඹට තුනම එකක් දෙන්නම්. බීලා බලපන් මරු මේක බං. ආ සුපිරි මේකක් දවසක් බිව්වන් පස්සේ උඹට තේරෙයි මේක බිව්වම කොහොමද ආතල් එක කියලා. මම ආයෙ ඉල්ලන්න එපා. ආයෙ ඉල්ලන සල්ලි වලට දෙන්න. මේ එකක් බීලා බලපන් එකක් බිව්වන් පස්සේ උඹට තේරෙයි මේ කොහොමද මේකෙන් එකක් බීපුවම මේ මෙයා වෙන්නේ කියලා මේ එකක් ගහලා උඹ මට බලපන් මට කියපන් ඊට පස්සේ. මෙයා කොහොමද? ඔව් එකක් බලපන් කීයක් කියලා. ගන්නවා. ඒ සම අරක මරුනේ බං. ආ කොහෙන්ද ගෙනාවේ? මරුවා. මට තව එකක් තියෙනවා දෙන්න බං. මේ නැද්ද උඹ ගාව ගන්න බෑ. මට ගැද්දියම් තියෙනවා නම් බං. උඹට සල්ලි දෙන්නම් මං කොහොම හරි මේ. මට කාඩ් එකක්ම ගැද්දියම් බං පුළුවන් නම්. ඈ? ඇත්තට මරු ඈ. මට බලපන් පුළුවන් තියෙනවද කියලා හත්ත. ගියක් දෙන්න. මේකේ මේ නමක් මොකද්ද කියලා හොයාගන්න බෑ නේද මේක මේ. උඹ දන්නවනේ. උඹ අර මර ගිහිල්ලා කළා. මේ යන්න පරක්කු වෙලානේ. ආ මම ගිහිල්ලා එන්න. නේද? මේ මට එද්දි මේ එකක් ගෙනත් දීපන්. හරි? මං ගිහිල්ලා එන්න. නිලන්ත අද නම් සල්ලි නෑ බං මං ගාව. මං මේ බැලුවේ මේ මට දෙන්න උඹට ගේන්න කියලා මං කාඩ් එකම ගේන්න කියලා බැලුවේ. අද සල්ලි නෑ මං ගාව. මේ ෆෝන් එකවත් දීලා මේ උගස් තියලා උඹට පුළුවන් නම් ගෙනෙන්කෝ මං මේ දෙන්නම් මේ මේක දීපන්. මේක දීලා හක් වෙලා මේකට අරන් වරන් පුළුවන් නම් මං උඹට මේ හවස සල්ලි දෙන්නම් මං මෙයාකට මං බේරගෙන. අද සල්ලි නෑ ගන්න මං ගාව. ඒක මරු බං ඒක බොන්න බොන්න ආසෙ දිගටම බොන්න හිතෙනවා. මේකනේ මේක මේ හොඳ Apple phone එක මේක මේ මේක උඹට දුන්නේ නෑ මේක මේ හොඳ ගානකට දුන්නේ නෑ මේක මේ. මට කාඩ් එක මරන් වරන් හිටියා. උඹ ගෙන්න. ආ. හරි බලහන් පාඩ. උඹ ගිහිල්ලා එද්දි අනිවාර්යෙන්. තමා අද නම් මටත් නෑ බං. අද ගන්න මේ පරක්කුත් ඇවිත් මට යන්න පරක්කු වෙලා මේ හොඳටම මේ ෆෝන් එක බේර ගන්න විදියකුත් නෑ. ෆෝන් එක බේර ගන්න විදියකුත් නෑ. අද සල්ලිත් නෑ. දැන් මාසෙ මට බඩුත් නෑ ගන්න. මාර සීන් එකක් වෙලා තියෙන්නේ. දැන් මං අද මොනවාද ගේමක්වත් දෙනවා දැන් ගිහිල්ලා එක්කන. අනිවාර්යෙන් මං මොකක් හරි කරලා චේන් එකක් හරි කඩන් යන්න හිටපන්. මං ගිහිල්ලා එක්කන. මේ මට පරක්කු වෙලා තියෙන හොඳටම උඹට මං ගිය ගමන් ගේනවා බඩු අරන් එනවා. මට සල්ලි ලෑස්ති කරලා තියන්න ෆෝන් එක බේර ගන්නත් එක්ක. ඔබ ගේමක් හරි දීලා කඩන් එනවා අනිවාර්යෙන්. උඹ මේ කරපු එකෙන් මම දැන් මම ඵල විපාක ලබා තියෙන්නේ. මේක දිගටම කරන් යන්න වෙනවා දැන්. අනිවාර්යෙන්. මම අනිවාර්යෙන් අරන් එනවා. බඩු අරන් එනවා කොහෙන් හරි. වේන් එකක් හරි කරලා ගෙදර හරි පැනලා. ඔව් ඔබ බයින්න එපා. මම අරන් එන්න අනිවාර්යෙන් ගිහින්. අද මේ කොහොම හරි අරගෙන මං එන්න අනිවාර්යෙන්. ඉතින් පොඩ්ඩක්.